මෙතන ලස්සන වීඩියෝ කරන්න එක නැති. හරි, තව දින වීඩියෝ තාත්තා. හෙලෝ මගේ රත්තරන් යාළුවනේ කොහොමද? හොඳින් ඉන්නවද ඔයගොල්ලෝ? ඉතින් යාළුවනේ මේ ඔයාලට මේ අපි දැන් යන්නේ අපේ එක්සයිට් එකෙන් තමයි අපි දැන් යන්නේ. මේ ඉස්සරහ යන්න අපේ තාත්තගේ බයික් එක. ඒක ඉස්සරහ ඉතින් ලොන්ඩරියක් වගේ. ඒක කිලෝ ලීටර් 6ක් විතර කියන්නේ. ඔව් ඇත්තටම. ඉස්සරහ යන්නේ ඒ ඉස්සරහ ඉස්සරහ යන්නේ අයියන් තමයි යන්නේ. ඔව් අයියන්නේ ඒගොල්ලෝ ඉතින් අපි යලා පෙන්නමු. ඔව් guys. කියන්නේ. ඔව් ඔන්න දැන් බලන්න. ගයිස්. ඔව් රයිට් රයිට්. අර කට වහපිය. ගහපියකො දෙකක් මුගේ කන පුපුරන්න. ඇයි බං? රයිට් රයිට් ඔව් ගයිස් ඕකේ. ඉතින් ගායිස් මේ අපි මේ චෛත්‍යයක් ගාවට ආවා. මේ චෛත්‍ය ගාව දැන් යන්නේ අපි දැන් යනවා අරන්නට. ඔව් අපි චැලෙන්ජ් කරා බබයි. චැලෙන්ජ් එකක් බලනවා. ඔය ඉස්සරහ මොකද මේ ගැහුවා බ්‍රේක් ගහන්න බෑ බ්‍රේක් ගහන්නේ ඒකේ. ඇඟ ගන්න පුළුවන් නම් මට කොච්චර පුළුවන්ද? ආ මේ නවත්තන්න කියම මේ කට්ටිය අපි නවත්තනවා සහෝදරවනි. මූයි. මාව වට්ටන්න නැතුව එක්කගෙන යන පිනමැති ඔයාට ලබන ආත්මේ බල්ලෙක් වෙන්න. නැවතත් අපි වීඩියෝ එකට එක් වෙනවා. ඉතින් යාළුවනේ මේ අපි යන්නේ මේ අපේ සූර්ය කන්ද කියන මේ අපි කන්දට ගිහින් යන්නේ. ඇත්තටම අපිට සංගච්ඡයක් හමු වුණා මේ සංගච්ඡ අපිට ඇරියා. සංගච්ඡ ඇරියා ඇත්තටම මේ ඒක ගිරි සංගච්ඡ එක පාර ගියා නම් අපි දැන් ගෙදර ඉන්නවා. දැන් මේ අපි යනවා මේ විව් පොයින්ට් එකක් හොයාගෙන මේ අපි හොඳ පොලිස් මහත්තයෝ දෙන්නෙක් හම්බුණා. ඉතින් යාළුවනේ මේ අපි ලස්සන විව් පොයින්ට් එකක් බලන්න යන්නේ. ඔව් මූණෙන් ගනින් නැත්තම් දෙන්නවා. ඉතින් ඔයාලා අපි පෙන්නන්න අපේ ලස්සන විව් පොයින්ට් එක මේක හරවන්න බැරිද බං? ඔව් ආ අම්මට හුදු. උටත් ඇරුණා. මානසිකව වැටුණත් වැටෙන්න ඕන මෙන්න මෙහෙම තැන් වල. ආ පැටියෝ කොහොමද මේක අපි ළඟ දෙයක් නේ අපි ළඟ ජීවිතේ. ලොකු ඔයා ඔටෝනේ මැනුවල් නෙමෙයිනේ. ඒ පොල් මොනවද කන්නේ? බතුයි පොසොන් පොළයි හාමස්සයි පරිප්පු. අම්මට උඩ ඉතින් යාළුවනේ අපි ගමනක් ආවා මේ අපි මේ කන්දක් නගින්න යන්නේ. ඉතින් අපි එක් එක්කෙනා ගියා මත අහමු. ඒවට මොනවද කියන්නේ? හලෝ. ආ අපි රිෂද මොනවද? කියන්න මොකුත් නෑ. සුපිරි. අපේ ඒෂාන් නංගි ඉන්නේ. නෑ කියන්න හරි. මට බෑ මට බෑ ඩැඩි. මට බලතුවත් මං මැරෙනවා. ආ මේ තව එක්කෙනෙක් ඉන්නවා කතා කරන්න. ආ මේ මේ හොඳටම එක්කෙනා මේ කතා කරන්න මොනවද? බොරු මල්ටි දාන්න එපා. සෝරි කියන්නේ මං මුකුත් කියන්නේ නෑ මේ පාර නම් ගිය පාර කියලා. ඔයාලා මොනවද කියන්නේ? කියන්න තියෙන්නේ මෙච්චරයි. ඔන්නන් විසිගිනිදල් දේවතාවා සිරස ගිනිගත් ආනුභාවයෙන් රාණි රාජා මල මාර්ගයේ ගිනිහිර ඩංගු සිවතාඹු රාමකයි කෝද කෝද ඒ ස්වහා. ඔබ කොහෙද මේ එක්කන් ආවේ අපි? කොහෙද අපි එන ඊළඟ මොකෙන් හම්බෙමු. බයි..